මේ තියෙන්නේ කටාර් වල කස්ටමර් කෙනෙක් එයාගේ වයිෆ්ට හම්බ වෙන්න ඉන්න බබා වෙනුවෙන් අපෙන් කරපු ඕඩර් එකක්. එතකොට මේ ඉස්සෙල්ලම තියෙන්නේ අපි ළඟ තියෙන ස්මෝක් කිට්ස්. මීට අමතරව එක කොළ පාට ඩිසයින් එකක් තිබ්බා. එයා ඒක නැතුව ඒ වෙනකොට තිබ්බ හැම කලර් එකක්ම ඕඩර් කරා. එතකොට ඉස්සරහට අපි මේකේ තව කලර්ස් ඇඩ් කරන්න හිතාගෙන ඉන්නවා. දැන් පේන්නේ ඔයගොල්ලන්ට ප්‍රින්ටඩ් මැටීරියල් එකෙන් අපි කරපු ස්මෝක් කිට් ස්මෝක් ෆ්‍රොක්ස් ටික. මේවා දැනට කිට්ස් විදියට ගන්න පුළුවන්. මෙතන බ්ලූ කලර් එක එයා ඕඩර් කරලා නෑ. ඉතිරි තිබ්බ හැම කලර් එකක්ම ඕඩර් කරා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් අපි ළඟ තියෙන සෙපරේටඩ් ෆ්‍රොක්ස් විතරයි මේකේ තියෙන්නේ. හැම කලර් එකකින්ම එයා අරන් තියෙනවා. දේදුන්නක් වගේ එයාගේ බබාව ලස්සනට පේන්න, ලස්සනට අන්දන්න ඒ තාත්තට ඕනේ වුණා. ඒ හින්දා ලස්සන ෆ්‍රොක්ස් ගොඩාක් ඕඩර් කරා. මීට අමතරව එයා අපි ළඟ තියෙනවා සුදු පාට ෆ්‍රොක්ස් එක එක පාටින් ස්මෝක් කරපු. ඒ ටික එයා ඕඩර් කරේ නැහැ. එතකොට මේ අපි එයාගේ ඕඩර් එක පැක් කරන වෙලාව පැක් කරලා අපි මේ විදියට තමයි එයාට ඒ ඕඩර් එක යැව්වේ. ගොඩක් කට්ටිය ගිෆ්ට් එකක් දෙන්නත් අපෙන් මේ විදියට ඕඩර්ස් ගන්නවා. එලී අපෙනුත් ඒ චූටි බබාට චූටි ගිෆ්ට් එකක් දුන්නා.